අද දවසේ ගැන මොකද හිතෙන්නේ ඔබතුමියට? අලුත් රට සම්පතක්. අලුත් රටට සම්පත් එකක් දාපු එක අපි ගොඩක් සතුටුයි. නෑ මේ ඩිස්කවුන්ට් එක ගොඩක් දීලා තියෙනවනේ ශාඛාවෙන් අපි ගන්නවා. අද දවසේ ඉතින් හොඳයි, ඉතින් අපිට ඉතින් සහනයක් වෙනවනේ මේ ළඟ අපි කළුතර ඉන්නේ. නැත්තම් නාගොඩට යන්න ඕනේ බඩු ගන්න. කළුතර ඉතින් අපි දුව පන්සල පාරේ ඉන්නේ. ඉතින් ඒක නිසා අපිට ගොඩක් මේ මේ පහසුයි. ඒක වාසියක් තියෙන ඉතින් ළඟ ඉන්න නිසා. මේ හොඳයි බඩු ගොඩක් ලාභයි වගේ. ඉතාම සන්තෝෂ දවසක් අද ඇත්ත වශයෙන්ම කිව්වොත් එහෙම ඒ අලුතර පුරවරයට සම්පතක් වගේ මෙවැනි සම්පතක් ලැබීම ගැන අපි ඉමා සතුටට පත් වෙනවා. ඇත්ත වශයෙන්ම වර්තමානයේ අලුතර සුරපුරයේ තිබුණේ තරඟකාරී විවිධ වර්ග භාණ්ඩ ගැනීමට පාරිභෝගිකයන් ඉතාම දුෂ්කර තත්ත්වයකට පත් වෙච්ච අවස්ථාවක්. මේ වැනි අවස්ථාවකදී මෙවැනි මහඟු මේ සම්පතක් ලැබීම ගැන අපි ඇත්ත වශයෙන්ම ඉතාම ආඩම්බර වෙන වගේම අපේ සියලුම පාරිභෝගිකයින්ට මේ ඉතාම පහසු තත්ත්වයක් උදා වෙන බවට අනිවාර්යයෙන් කිව යුතු බවට තව තවත් මේ ඉතාම දියුණු තත්ත්වයට පත් වේවායි කියලා මා හදවතින්ම මා ප්‍රාර්ථනා කරනවා. ලාභයට පත් එකක් තියෙනවා සතුටුයි අලුතට ආපු. බොහොම සන්තෝෂයි. හොඳ හොඳ වෙළඳපොළක් තියෙනවා මෙතෙන්ට. හරි සන්තෝෂයි. අඩුවට පොළට ඒක අර ඒක නෑ. ලේසි පහසුයි ඈ හරි පහසුයි ලාභයට දෙනවා. එච්චරයි තියෙන්නේ කියන්න බොහොම සන්තෝෂයි. ඔය ගිය තම දිනු වෙන්න ඕන. Sampath Pick and Go Kalutara outlet එකට ඔබ අදම එන්න..